සුබ දවසක් වේවා හැමෝටම. අපි අද කතා කරන්න යන්නේ WordPress install කරගන්න පුළුවන් තමන්ගේ කම්පියුටර් එකට local install කරගන්න පුළුවන් තවත් ක්‍රමයක් ගැන. මේ ක්‍රමය අර කලින් අපි ඉගෙන ගත්ත ක්‍රමයට වඩා ගොඩක් ලේසි. හරිද? ඉතින් මේක කරන්නේ තවත් පොඩි software එකක් කරා. ඉතින් ඒකට නම් ඔයාලට ඉන්ටර්නෙට් ඕන වෙනවා මේ software එක download කරගන්න. ඉස්සෙල්ලාම ඔයාලා යන්න කලින් වගේම Chrome browser එකට. හරි. ඒකලා මෙන්න මෙතන type කරගන්න local WP කියලා local WP කියලා type කරලා enter කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ විදියට එනවා localwp.com කියලා වෙබ්සයිට් එකක්. අන්න ඒකට යන්න. බලන්න මෙන්න මේ වගේ logo එකක් තියෙන වෙබ්සයිට් එකකට යනවාද කියලා. ඊට පස්සේ ඒකේ තියෙනවා මෙන්න මේ දකුණු පැත්තේ download කියලා. ඒක click කරලා ඔයාගේ setup එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට එනවා මෙන්න මෙතනින් ඔයාගේ platform එක තෝරන්න. Windows ද Mac ද Linux ද කියලා. Windows නම් Windows click කරලා ඔයා මෙන්න මේ ටික පොඩ්ඩක් fill කරන්න අනිවාර්යයෙන්ම. ගිහාන් first name last name එක email එකක් වැඩ කරන phone number එක ඊට පස්සේ get it now කරන්න. Your download is starting. automatically බැරි වෙලාවෙ download වුනේ නැත්නම් මෙන්න මෙතන තියෙනවා click here කියලා. Your download should start automatically if it doesn't click here. download වෙන්නේ නැහැ වගේ නම් මේ click here එක උඩ click කරන්න. මේ setup එක නම් MB 500 ගණනක් තියෙන චුටක් ලොකුයි. හැබැයි මේක download කරගන්න ඊට පස්සේ බලමු කොහොමද කරන්නේ කියලා මේ වැඩේ. හරි අපි දැන් මෙන්න මේ විදිහට අපේ setup එක download කරගෙන තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේක මෙතනින් click කරලා එහෙම නැත්නම් show in folder ගිහිල්ලා එතනින් මේක open කරගන්න. හරි මම අර download කරපු setup එක දැන් මගේ desktop එකට ගෙනල්ලා තියෙනවා. ඊට පස්සේ මම යන්නේ මෙන්න මේ setup එක install කරගන්න. ඔයාලා download කරගත්ත තැනින් right button click කරලා run as administrator කරන්න. සමහර වෙලාවට මෙන්න මේ setup එක install කරනකොට පොඩි error එකක් එන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් ඒ error එක YouTube කරලා බලන්න. එහෙම නැත්නම් මම link එකක් දාන්නම්. ඒකත් ඔයාලට ඒ issue එක ඇවිල්ලා තිබ්බොත්. හරි ඊට පස්සේ මෙන්න මෙතන එනවා මේ setup එකේ anyone who uses this computer මෙන්න මේකට ටික් එක දාන්න next කරන්න. ඊට පස්සේ path එක මේ විදිහටම තියන්න install කරන්න. හරි අපේ setup එක දැන් install වෙලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ටික් එක දාලා finish කරොත් මේ local එක on කරගන්න. මම ඉතින් මේක අයින් කරලා finish කරගන්න. ඊට පස්සේ මේ තියෙන අපේ setup එකනේ. මේ තියෙන අපේ install වෙච්ච application එක. double click කරලා මෙන්න මේ විදිහට මේක open කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ window එකක් එනවා. ඒකෙ මෙතන තියෙනවා I have read and agree to local terms of service එක ටික එක දාන්න agree කරන්න. මේක කැමති නම් turn on කරගන්න නැත්නම් no thanks කරන්න. හරි නේද? ඊට පස්සේ මෙතන create account තියෙනවා. මේක අපි close කරලා දාමුකෝ. හරි ඉතින් අර අපි install කරගත්ත local කියන software එක මම double click කරලා මෙන්න මේ විදිහට open කරගෙන තියෙනවා. ඉතින් මගේ shortcut එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙතනට අපි install කරගත්තට පස්සේ ඒක double click කරලා මෙන්න මේ විදිහට open කරගත්තා. ඉතින් open කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහකට තමයි බලා ගන්න පුළුවන්. ඒකේ මෙන්න මෙතන තියෙන පළවෙනි tab එක local sites. ඒක යටතේ තමයි අපි එතනින් එහාට continue කරගෙන යන්නේ. මේකෙන් තමයි අපි WordPress website එකක් ලේසියෙන්ම හදාගන්න යන්නේ. ඉතින් මෙතන තියෙනවා plus mark එකක් create a new site කියලා. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා plus mark එකක්. ඉතින් මේක click කරලා අපිට පුළුවන් වැඩේ ඉස්සරහට අරගෙන යන්න. මෙන්න මෙතන දැන් මම click කරනවා create a new site කියන බටන් එක උඩ. ඊට පස්සේ එන්නේ මෙන්න මේ වගේ window එකක්. ඒකේ තියෙනවා මේ වම් පැත්තේ create a new site. මෙතන යටින් දාලා තියෙනවා sign up a new WordPress or headless WordPress site කියලා. අන්න ඒක click කරලා ඔයා continue කරන්න ඕනි. ඊට පස්සේ එනවා what's your site name. ඊට පස්සේ මෙන්න මෙතනට දාගන්න ඔයාගේ WordPress website එකේ name එක. මම මේකට දාගන්නම් my web කියලා. ඔයාලා කැමති නමක් දාගන්න.
ඊට පස්සේ ඔයා ඇඩ්වාන්ස් ඔප්ෂන් ඕපන් කරොත් මෙතන තියෙන ඕන ඩොමේන් නේම් එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේක වෙනස් කරන්න යන්න එපා. ඔයාගේ වෙබ්සයිට් එකේ නේම් එකෙන්ම තිබ්බ දේ. හරිද? ඉතින් මේ පාත් එක වෙනස් කරන්න යන්න පුළුවන්. වෙනස් කරන්න එපා. ඉතින් මෙන්න මේ විදිහට මේ ඇඩ්වාන්ස් ඔප්ෂන් වෙනස් නොකරනවා නම් හොඳයි. ෂේප් මේ විදිහට තියලා කන්ටිනියු කරන්න. ඊට පස්සේ තියෙනවා preferred custom කියලා. ඉතින් මේකේ preferred කියන එකට ක්ලික් කරලා කන්ටිනියු කරන්න. ඊට පස්සේ දාන්න තියෙනවා WordPress username එක. ඉතින් ඔයාගේ වෙබ්සයිට් එකට WordPress වෙබ්සයිට් එකට username එකක් දාන්න ඕනේ login වෙන්න. ඉතින් ඒකට මම දාගන්නම් දැනට admin කියලා. ඊට පස්සේ ඔයා කැමති password එකක් දාගන්න. password එකට මම දැනට දාන්න 1 2 3 4 4 විතරක් දාන්න. 1 2 3 4. ඉතින් මෙතනින් බලන්න පුළුවන් password එක මොකක්ද කියලා. ඊට අමතරව මෙතනට email එකක් දෙන්න. ඉතින් මෙතනට email එකක් දෙන්න මොකද WordPress එක වැඩ කරනකොට අපිට email එකක් ඕනි වෙනවා. ඒ නිසා වැඩ කරන email එකක් දෙන්න ඒක කෝකටත් හොඳයි. හරිද? ඊට පස්සේ මෙතන advanced option තියෙනවා multiple website ඕනිද WordPress website ඕනිද කියලා අහනවා. ඒක නෝ තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මේක මේ විදිහට තියලා add site කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට විනාඩි කිහිපයක් ගයි ඔයාගේ WordPress එක download වෙලා ඔටෝම install වෙන්න. ඉතින් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන performance ඔයාගේ internet speed එක අනුව මේකට යන වෙලාව තීරණය වෙනවා. හරිද? මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ අපිට WordPress install කරන්න. කලින් software එකේ වගේ SAM server එක download කරලා ඒකේ database එකක් හදලා ආයේ අපි අතන ගිහිල්ලා installation path එකේ ගොඩාක් details දීලා WordPress වල ඒ වගේ මුකුත් කරන්න නැහැ. ඔයාලට තියෙන්නේ local software එක download කරගන්න මේ steps දෙක තුන follow කරන්න. ඊට පස්සේ ඔයාගේ WordPress ඔටෝම install වෙලා තියෙනවා. අපි බලමු මේක download වෙලා install වුණාට පස්සේ එතනින් එහාට මොන වගේ steps ටිකක්ද අපිට follow කරන්න තියෙන්නේ කියලා. මම ආයෙම පාරක් කියනවා ඔයාලට මේ local කියන software එක install කරනකොට මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් බැරි වෙලා හරි මේක install වෙලා නැත්නම් හරියට ඔයාලා බලන්න YouTube කරලා බලන්න මොකද්ද ප්‍රශ්නේ කියලා. ගොඩක් වෙලාවට එන්නේ මේකේ users-ලාට permission දීලා නැති ප්‍රශ්න නිසා තමයි මේක වෙලා තියෙන්නේ. ඉතින් බලන්න YouTube කරලා එහෙම නැත්නම් මට අනිවාර්යෙන් message එකක් දාන්න නැත්නම් comment එකක් දාන්න. මම මේකට solution එක ඔයාලට කියන්නම්. මේ local කියන software එක හරියට install වෙලා නැත්නම් install වෙලා තියෙනවා නම් ඒ ගැන වැඩි හිතන්න එපා. මෙන්න මේ විදිහට step ටික follow කරන්න. හරි. දැන් අපේ WordPress එක install වෙලා ඉවරයි. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා WP admin කියලා. WP admin එක උඩ ක්ලික් කරාට පස්සේ අපිට එනවා අපේ WordPress login එක. හරි. මේ තියෙන අපේ WordPress login එක. ඊට පස්සේ අපිට මෙතන අර අපි මුලින් දාපු username එකයි password එකයි දාලා log වෙන්න තියෙන්නේ. අපි username එක විදිහට දැම්මේ admin password එකට දැම්මේ 1 2 3 4. කැමති නම් save me දාන්න remember me. ඊට පස්සේ login කරන්න. මේ තියෙන අපේ WordPress dashboard එක. ඉතින් අර කරපු ක්‍රමයේ වගේ නෙමෙයි මේ ක්‍රමේ ගොඩක් ලේසි. ඉතින් try කරලා බලන්න කොයි විදිහේද ලේසි කියලා. ඉතින් ඔයාලට ක්‍රම දෙකටම install කරලා තියාගන්න පුළුවන්. බලන්න කොයි ක්‍රමයේද ලේසි කියලා. ඊට අමතරව මේ local එකේ අපිට පුළුවන් තව වෙබ්සයිට් එකක් හදනවා නම් මෙන්න මේ plus mark එක ක්ලික් කරලා කලින් step විදිහටම create a new site කියන එක ක්ලික් කරලා continue කරන්න. ඉතින් එතකොට පුළුවන් ඔයාලට කැමති වෙබ්සයිට් ප්‍රමාණයක් මෙතනින් හදාගන්න. මෙතන තියෙන open site කියලා. මේකෙන් ගියොත් අපි අර හදපු වෙබ්සයිට් එක view කරලා බලා ගන්න පුළුවන්. එතනින් එහාට කිසි වෙනසක් නැහැ. දෙකම එකම විදිය. installation එක තමයි මේකේ වෙනස් වෙන්නේ. ඉතින් බලන්න මේ local කියන software එක හරහා කරගන්න එකද ලේසි අනිත් විදිහද ලේසි කියලා. ඉතින් මොනවා ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මේකට මම කලින් කිව්වා වගේ ඉන්ට්‍රෙස් යම් කිසි ප්‍රමාණයක් ඕනි. හැබැයි
ඉන්ටර්නෙට් නැතුවත් කරගන්න පුළුවන් පස්සේ හැබැයි ඊට වඩා ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන එක වගේ වැඩ ටික කරගන්න ලේසියි. මොකද ප්ලගින්ස් ඉන්ස්ටෝල් කරගන්න, තීම්ස් ඉන්ස්ටෝල් කරගන්න ඔය වැඩවලට අපිට ඉන්ටර්නෙට් ඕනේ වෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ ලෝකල් කියන වෙබ්සයිට් එක හරහා සමා ලෝකල් කියන ඇප්ලිකේෂන් එක හරහා එම නැත්නම් software එක හරහා ලේසියෙන්ම WordPress ඉන්ස්ටෝල් කරගන්න. ස්ටෙප්ස් දෙක තුනයි වැඩේ ගොඩ. ඉතින් බලන්න try කරලා කෝකද ලේසි කියලා.